Hello, my friends. Welcome back to my YouTube channel. This is the Daily English with Sandhu YouTube channel. Today, my lesson is how to use going to. අද මගේ පාඩම තමයි කොහොමද මේ going to කියන වාක්‍ය රටාව යොදාගන්නේ කියලා. මම පන්ති යන්නයි යන්නේ. මම බත් කන්නයි යන්නේ. අම්මා බත් උයන්නයි යන්නේ. අපි අලුත් වැඩක් පටන් ගන්නයි යන්නේ. මෙන්න මේ වගේ වාක්‍ය අපි නිරන්තරයෙන් යොදා ගන්නවා. ඒ වගේ අදහස් ප්‍රකාශ කරන්න අපි ඉංග්‍රීසි භාෂාවෙන් මේ going to කියන වාක්‍ය රටාව තමයි යොදාගන්නේ. අපි දැන් බලමු මේ going to කියන වාක්‍ය රටාව ගැන. යම් දෙයක් කරන්නයි යන්නේ. යම් සිදුවීමක් වෙන්නයි යන්නේ. මෙන්න මේ විදියට කරන්නට හෝ වෙන්නට යන දෙයක් පිළිබඳව අදහස් ප්‍රකාශ කිරීමේදී මෙම going to කියන වාක්‍ය රටාව යොදා ගන්නවා. මුලින්ම අපි බලමු going to කියන වාක්‍ය රටාව යොදාගෙන කොහොමද වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. මුලින්ම subject එක. ඊට පස්සේ is am are. ඊට පස්සේ going to යොදනවා. ඊට පස්සේ verb එක. verb එක යොදද්දී verb එකේ මුල් ස්වරූපය කියන්නේ go went gone කියලා ගත්තොත් go කියන අවස්ථාව. ඒ කියන්නේ verb එකේ මුල් ස්වරූපය තමයි මෙතෙන්දී යොදාගන්නේ. ඊපස්සේ rest එක. ඒ කියන්නේ වාක්‍යයේ ඉතිරි කොටස. වාක්‍යයේ ඉතිරි කොටසක් තියෙනවා නම් අපිට පුළුවන් මේ rest එක යොදා ගන්න. අපි දැන් බලමු උදාහරණ කීපයක්. මගේ පළවෙනි උදාහරණය තමයි මම ගෙදර යන්නයි යන්නේ. මම ගෙදර යන්නයි යන්නේ. I am going to go home. I am going to go home. ඇය මාව රවට්ටන්නයි යන්නේ. ඇය මාව රවට්ටන්නයි යන්නේ. She is going to cheat me. She is going to cheat me. ඔයා හැම දෙයක්ම වෙනස් කරන්නයි යන්නේ. ඔයා හැම දෙයක්ම වෙනස් කරන්නයි යන්නේ. You are going to change everything. මම පන්තිය පටන් ගන්නයි යන්නේ. I am going to start the class. I am going to start the class. මම බත් කන්නයි යන්නේ. I am going to eat rice. I am going to eat rice. අම්මා එළවලු කපන්නයි යන්නේ. Mother is going to cut vegetables. ඒ වගේම මේ going to කියන වාක්‍ය රටාව යොදාගෙන අපිට ප්‍රශ්න අහන්නත් පුළුවන්. අපි දැන් බලමු මේ going to කියන වාක්‍ය රටාව යොදාගෙන කොහොමද අපිට ප්‍රශ්න අහන්න පුළුවන් කියලා. ඔයා මාව රවට්ටන්නද හදන්නේ? ඔයා මාව රවට්ටන්නද හදන්නේ? Are you going to cheat me? Are you going to cheat me? Are you going to cheat me? ඔයා හැම දෙයක්ම වෙනස් කරන්නද හදන්නේ? ඔයා හැම දෙයක්ම වෙනස් කරන්නද හදන්නේ? Are you going to change everything? Are you going to change everything? ඇය යන්නද හදන්නේ? ඇය යන්නද හදන්නේ? Is she going to go? Is she going to go? ඇය අලුත් ගයක් හදන්නද යන්නේ? Is she going to build a new house? Is she going to build a new house? මෙන්න මේ විදිහට අපිට පුළුවන් ප්‍රශ්න නිර්මාණය කරන්න මේ going to කියන වාක්‍ය රටාව යොදාගෙන. ඒ වගේම අපිට නැත යන අර්ථයේ ප්‍රශ්නත් මෙන්න මේ going to කියන වාක්‍ය රටාව යොදාගෙන නිර්මාණය කරන්න පුළුවන්. ඒ වගේම තමයි going to යොදාගෙන අතීත කාලෙන් වාක්‍යයක් නිර්මාණය කරන්න පුළුවන්. එතකොට ඒකේ අර්ථය තමයි කරන්නයි ගියේ කරන්නයි හැදුවේ. දැන් අපි බලමු going to කියන වාක්‍ය රටාව යොදාගෙන කොහොමද අතීත කාලෙන් වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. මුලින්ම subject එක. ඊට පස්සේ was were. කලින් වර්තමාන කාලයේ වාක්‍යයක් නිර්මාණය කරේ. ඒ නිසා අපි is am are යොදාගත්තා. දැන් අපි මෙතන අතීත කාලයෙන් වාක්‍යයක් නිර්මාණය කරන හින්දා තමයි මෙතන was were කියලා යොදාගන්නේ. ඊට පස්සේ going to යොදා ගන්නවා. ඊට පස්සේ verb එක. අපි මෙතනදී verb එකේ මුල් ස්වරූපය තමයි යොදාගන්නේ. ඊට පස්සේ rest එක. ඒ කියන්නේ වාක්‍යයේ තවත් ඉතිරි කොටසක් තියෙනවා නම් අපිට පුළුවන් ඒ කොටසත් යොදා ගන්න. දැන් අපි උදාහරණ කීපයක් බලමු. ඔයා හැම දෙයක්ම වෙනස් කරන්නයි ගියේ. You were going to change everything. You were going to change everything. ඊළඟ උදාහරණය තමයි මම ගෙදර යන්නයි ගියේ. I was going to go home. I was going to go home. ඇය මාව රවට්ටන්නයි ගියේ. She was going to cheat me. She was going to cheat me. ඔහු වැඩ කරන්නයි ගියේ. He was going to work. He was going to work.
දැන් අපි බලමු going to යොදාගෙන අතීත කාලයෙන් කොහොමද ප්‍රශ්නයක් අහන්නේ කියලා. ඔයා හැම දෙයක්ම වෙනස් කරන්නද ගියේ? ඔයා හැම දෙයක්ම වෙනස් කරන්නද ගියේ? Were you going to change everything? Were you going to change everything? ඇය මාව රවට්ටන්නද ගියේ? Was she going to cheat me? Was she going to cheat me? මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් going to කියන වාක්‍ය රටාව යොදාගෙන අවශ්‍ය ඕනම අදහසක් ප්‍රකාශ කරන්න. Today my lesson is over. If you are new to my channel, please subscribe and click the bell icon. Have a good day.